සුබ දවසක් ආදරෙන් පිළිගන්නවා නිරායස YouTube channel එකට. සමහර දවසට ගෙදර උයන්න දේවල් නැති දවසට ගෘහණියක් විදිහට අපේ ගෙදර ඉන්න කාන්තාව දැනගන්න ඕනේ ඊටම අඩු වේදමකින් කොහොමද කෑම වේලක් සකසලා තමන්ගේ දරුවන්ට ස්වාමියාට දෙන්නේ කියලා. ඒ වගේ කෑම හදාගන්න ක්‍රම ගොඩක් මම ඔයාලට මගේ channel එකෙන් කියලා දුන්නා. ඉතින් ඔයාලට මේ වීඩියෝත් තියෙනවා මගේ පහුගිය වීඩියෝ ඒවා බලන්නත් පුළුවනි. අද මම වෙනස්ම දෙයක් ගැන කියලා දෙන්න හදන්නේ. අද ඔයාලට ඕන කරන්නේ ලුණු ගෙඩියයි සුදු ලුණු ගෙඩියයි අමු මිරිස් කරල් දෙකයි කරපිංචා කොළ ටිකයි ඉතුරු ටික අපි වේදමක් නැතුවම හොයාගන්න දෙයකින් තමයි හදන්නේ. ඉතින් ඒ ගැන විස්තරේ මම ඉස්සරහට කියලා දෙන්නම්. ඒ වගේ තියෙන ගුණ ගැන වටිනාකම ගැන මම ඔයාලට වීඩියෝ එකේදී කතා කරනවා. ඒ නිසා දිගටම වීඩියෝ එක බලන්න. මුලින්ම මම මේ කරපිංචා අරගෙන ඒ ටික සූරලා ඒක මේ වගේ පොඩි බෝල් එකකට දාගන්නවා. ඊට පස්සේ අමු මිරිස් කරල් දෙකෙත් මම නැට්ට කපලා දාගන්නවා. දැන් අපි ලුණු ගෙඩිය සුද්ධ කරගන්න ඕනේ. ලුණු ගෙඩියත් මේ විදිහට සුද්ධ කරලා මම මේ බෝල් එකටම දාගන්නවා. ඊළඟට මම සුදු ලුණු ගෙඩියත් බිකක් දෙකට පළලා ඊට පස්සේ පොත්ත සුද්ධ කරලා මේකට දාගන්නවා. ඊළඟට මේ ටික ගිහිල්ලා හොදගෙන එන්න ඕනේ. මෙන්න මේ වගේ තමයි මම සුදු ලුණු ටික සුද්ධ කරගන්නේ. ඉතින් ඔන්න දැන් ඔක්කොම ටික සුද්ධ කරලා ඉවරයි. මම දැන් මේක අරගෙන යනවා හොදගෙන එන්න. ඔන්න මම දැන් ඔක්කොම ටික හොදගෙන ආවා. ඊට පස්සේ මම සුදු ලුණු ටිකයි කරපිංචා ටිකයි ලොකු බෝල් එකකට දාගන්නවා. පස්සේ මේ ටික අනන්න පුළුවන් බෝල් එකක් මේක. ඊට පස්සේ මම ලුණු ගෙඩියයි අමිරිස් කරල් දෙකයි කපා ගන්න හදන්නේ. ඔයාලා ඇයි දන්නවද මම මෙච්චර සුදු ලුණු එකතු කරගන්නේ? ඇත්තටම මේ වගේ කෑමට සුදු ලුණු නිතර එකතු කරගන්න එකෙන් ඔයාලගේ කොලෙස්ටරෝල් පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම තමයි කොන්දේ අමාරු වගේ දේවල් වලට මේ සුදු ලුණු ගොඩාක් ගුණයි. ඉතින් ඔයාලා මේ කන්න අකමැති කියලා බෑ. පුළුවන් තරම් සුදු ලුණු ගෙඩියක් ඔයාලා හදාගන්න කරි එකකට එහෙම නැත්නම් මේ වගේ බැදුමකට එකතු කරගන්න බලන්න. ඉතාලම වටිනවා. අමු මිරිස් කපලා ඉවරයි. දැන් මම මේ විදිහට රට ලුණු ගෙඩිය ලියා ගන්නවා. හීනියට තමයි මම ලියාගන්නේ. වීඩියෝ එකේ පේන විදිහට බලාගෙන ඔයාලා ලියා ගන්න. ඊට පස්සේ මේ ඔක්කොම මම බෝල් එකට දා ගන්නවා. ඔන්න දැන් ඔක්කොම ටික කපලා ඉවරයි. මම දැන් මේ බෝල් එකට දාගන්නවා කෑලි මිරිස් මේස හැඳි එකක්. ඔයාලා රස අනුව මිරිස් එකතු කරගන්න. මම ටිකක් සැර කන්න කැමතියි. ඊට පස්සේ මම ලුණු එකතු කරගන්නවා. ලුණු තේ හැඳි භාගයක් විතර දැන් දාගන්න. පස්සේ ලුණු බලලා මදි නම් එකතු කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට මේස හැඳි 3 කාලක් විතර පොල් තෙල් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ තෙල් මිරිස් ලුණු වල හොඳට ගෑවෙන්න මේ ටික අතින් අනා ගන්න ඕනේ. මේ විදිහට මම හොඳට අනනවා. මම දැන් ඒක අනලා පැත්තකින් තියනවා. ඊට පස්සේ මම ඔයාලට කිව්වා වියදමක් යන්නේ නැති කොළ జాතිය තමයි මේ. අහල පහල වත්තකින් එහෙම නැත්නම් ඔයාලගේ වත්ත පහලින් මේකට කිසිම වියදමක් යන්නේ නැතුව ඔයාලට හොයාගන්න පුළුවන්. මුරුංගා අත්තකින් රිකිලි 20ක් වගේ මේකට මම අරගෙන තියනවා. ගොඩ මෝරපුවා නෙමෙයි. ගොඩ මෝරපුවා සමහර වෙලාවට කොළව කහපාට වෙලා තියෙනවා. ඒක නැතුව ඊළඟ ඉස්සරහා ඒවා අරගන්න. ඊට පස්සේ මේ මුරුංගා කොළ මේ රිකිලි වලින් මේ විදිහට සූරලා අයින් කරගන්න ඕනේ. මේ ටික සූරනකම් මම ඔයාලට කියලා දෙන්නම් මේ මුරුංගා කොළවල ගුණ. ගොඩක් අය මේ ගැන දන්නේ නැහැ. ඔයාලට හිතෙනවා නම් මේක මේ විදිහට කඩලා අරගෙන තෙලේ බැද්දාම මේකේ ගුණ නැතුව යනවා කියලා ඔයාලට මම හදලා තියෙනවා මුරුංගා කොළ වලින් කිරි හොදි එකක්. ඔයාලට පුළුවන් ඒක හදලා කන්න. නමුත් මේකත් ගොඩක් රසයි ඒ වගේම ගුණයි. එක විදිහට අපිට හදලා කන්න පුළුවන්. මොකද ගෙදර කැම නැති වෙලාවක අපිට එකම කැම එක විදිහට හදන්න දැනගත්තාම රසට කන්න පුළුවන්. මුරුංගා කොළ කියන්නේ ලෝකයේ ගොඩාක් අය ඉතාම පිළිගත් ඒ වගේම ඖෂධීය ගුණයන්ෙන් ඉතාම ඉහළ තියෙන කොළ වර්ගයක්. මේක ඉබේ වැවෙන ශාකයක්. ඒ වගේම මේකට කිසිම පොහොරක් දාන්න ඕනේ නැහැ. රසායනික දේවල් මුකුත් දාන්න ඕනේ නැහැ. ඒ හින්දා ගුණය අතින් ඉතාම ඉහළයි. ඒ වගේම විටමින් A සහ විටමින් C ඒ වගේම කැල්සියම් වලින්ද මේ මුරුංගා කොළ
කොළ පොහොසත්. ශරීරයේ ප්‍රතිශක්තිය ඉහළ නංවා ගැනීමට, අස්ථි ශක්තිමත් කර ගැනීමට, ඒ වගේම ලේ පිරිසුදු කර ගැනීමටත් ඔයාලට මේ මුරුංගා කොළ ආහාරයට ගැනීමෙන් පුළුවන්. ගර්භණී මව්වරුන්ට ශරීරයට අවශ්‍ය කැල්සියම්, යකඩ සහ විටමින් වර්ග මුරුංගා කොළ ආහාරයට ගැනීමෙන් ලැබෙනවා. ඒ වගේම ශාරීරික දුර්වල අයට ශරීරය ශක්තිමත් කරගන්න ඕන නම් මුරුංගා කොළ නිතර ආහාරයට ගැනීම ගොඩාක් සුදුසුයි. ඒ වගේම අපේ ලංකාවේ නිර්මාංශයට බොහෝ විට වැළඳෙන රෝගයක් තමයි රක්තහීනතාවය. ඇඟේ ලේ මැදිකම තියෙනවා. ඉතින් ඒ වගේ අයට මේ මුරුංගා කොළ ආහාරයට ගන්න එකෙන් එයාලගේ ප්‍රෝටීන් අවශ්‍යතාවය ඉතාම ඉක්මනට සපුර ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලා කුකුල් මස් ආහාරයට ගන්නවා හා සමාන පෝෂණයක් ඔයාලට මේ මුරුංගා කොළ ආහාරයට ගැනීමෙන් හම්බ වෙනවා. ඒ වගේම මේක ඔයාලගේ පිළිකා සෛල විනාශ කරනවා. ඒ වගේ ඔයාලට මේ ගොඩාක් වාසි තියෙනවා. ඉතින් මේ ගැන විස්තර ඔයාලට තවත් අන්තර්ජාලයෙන් කියවලා හොයාගන්න පුළුවන්, පොත්පත් කියවලා හොයාගන්න පුළුවන්. මම තවත් කියන්න ගියොත් මගේ වීඩියෝ එක දිග වෙනවා. එතකොට ඔයාලට මේක බලන එකත් එපා වෙයි. දැන් මම මේ විදිහට මුරුංගා කොළ ටික ඔක්කොම සූරලා ගත්තා. දැන් මම සූරගත්තු කොළ ටික මේ විදිහට ගිහින් හොඳට හොදගෙන එනවා. ඔයාලට මේ රිකිලි වලින් කොළ ගලවන්න කලිනුත් හොදලා ඊට පස්සේ මේ විදිහට සූරලා ගන්න පුළුවන්. හොදගෙන ආපු කොළ ටික මම මේ විදිහට වතුර පෙරෙන්න තියලා තියෙනවා. ඊට පස්සේ අපි යමු බලන්න මේක හදාගන්නේ කොහොමද කියලා. මම මේ විදිහට දැන් වලදක් ලිපේ තියාගෙන තියෙනවා. ඊට පස්සේ මම ඒකට පොල් තෙල් මේස හැඳි එකමාරක් එකතු කරගන්නවා. ඔයාලට තෙල් වැඩි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් තෙල් මේස හැඳි එකක් එකතු කරගන්න. ඊට පස්සේ මම අබතේ හැන්දක් දාගන්නවා. පොඩි ලුණු කෑල්ලකුයි සුදු ලුණු බිකකුයි ලියලා දාගන්නවා. ඊට පස්සේ මේක පොඩ්ඩක් තෙලේ බැදෙනකන් තියාගන්න ඕනේ. අබ ටික පුපුරනකන්. ඒකලම මම එකතු කරනවා රතු මිරිස් කරල් දෙකට කපලා. මේ වෙලාවේදී මම සුදුරු පොඩ්ඩක් එකතු කරනවා තේ හැඳි භාගයක් විතර. ඔයාලට පුළුවන් සුදුරු රසට කැමති නම් විතරක් මේ පොඩ්ඩක් එකතු කරගන්න. ඊට පස්සේ මේ ටික බැදිලා සුවඳ එනකොට මම අර අනාගත්තු ලුණු මිශ්‍රණය මේකට එකතු කරගන්නවා. ලුණු මිශ්‍රණය මම පොඩ්ඩක් මේ විදිහට හැන්දෙන් කලවම් කරනවා. ඊට පස්සේ මේක පියනෙන් වහලා උයා ගන්න ඕනේ විනාඩි 4ක් විතර. ගින්දර අඩු ගින්දරේ තියාගන්න. විනාඩි 4කින් විතර මම මේ විදිහට පියන ඇරලා ආයෙත් හැඳි ගන්නවා. බලන්න ලුණු තැම්බිලා මදි. ඒ හින්දා මම පියනෙන් වහලා ආයෙත් තියනවා. ලුණු ටික අඩියට අල්ලන්න එනවා වගේ නම් වතුර මේස හැඳි දෙකක් විතර මේ විදිහට එකතු කරන්න. ඊට පස්සේ ආයෙ අනලා පියනෙන් වහලා තියන්න. මේක ලුණු ටිකක් තැම්බෙනකන් චුට්ටක් බැදෙනකන් වගේ අපි ලිපේ තියාගන්න ඕනේ. තව එකක් තමයි සුදු ලුණු ටික තැම්බෙන්නත් ඕනේ. ලුණු ටික බැදිලා සුදු ලුණු ටික හොඳට තැම්බෙන්න ඕනේ. මොකද මුරුංගා කොළ දාලා අපි ගොඩ වෙලාවක් තියාගන්නේ. ගොඩ වෙලාවක් තියාගත්තොත් මේකේ තියෙන කොළ පාට නැති වෙනවා. ඒ නිසා ඔයාලට පුළුවන් ලුණු ටික හොඳට බැදිලා සුදු ලුණු ටික තැම්බුනහම මේ විදිහට අර මුරුංගා කොළ ටික එකතු කරගන්න. ඉතින් මේ ටික එකතු කරගත්තේ නම් ලොකු ගොඩාක් වගේ පේනවා. ඒ වුණාට චුට්ට මේක බොහොම පොඩ්ඩක් වෙනවා. 4-5 දිනකට නම් කන්න හොඳටම ඇති. ඉතින් මේ බලාගෙන ඉන්න ලුණු ටිකයි මුරුංගා කොළ ටිකයි හොඳට මේ විදිහට කලවම් කරගන්න. විනාඩියක් දෙකක් විතර මේ විදිහට හොඳට මම කලවම් කරගන්නවා. ගින්දර ගොඩක් අඩු ගින්දරේ තියෙන්නේ. මම ඔයාලට කලිනුත් කිව්වා මතක ඇති. මේ වෙලාවේදී ලුණු මදි නම් බලලා ලුණු ටිකක් එකතු කරගන්න පුළුවන්. දැන් ගින්දර ඕෆ් කරගන්න පුළුවන්. මුරුංගා කොළ ටික තැම්බෙන්න කියලා පියනෙන් වහන්න එපා. එහෙමනොත් එහෙම කොළ ටික තැම්බුන් රහයි. ඒ නිසා පියන ඇරලම කලවම් කර හොඳට මුරුංගා කොළ ටිකත් බැද ගන්න ටිකක්. ඒ වුණාට බලන්න මේ කොළවල කොළ පාට තාමත් තියෙනවා. මෙන්න මේ වගේ ගන්නට එනකොට ඔයාලා මේ ලිප ඕෆ් කරගන්න ඊට වඩා වෙලා තියාගන්න එපා. ඉතින් මේ බලන්න මේක ගොඩාක් රස පාටයි. ඔයාලටත් පුළුවන් හදලා බලන්න. හදලා බලුවොත් මට කමෙන්ට් එකක් තියන්න. ඒ වගේම මගේ channel එක subscribe කරපු, කමෙන්ට් කරපු, ඒ වගේම මගේ වීඩියෝ වලට like කරපු හැමෝටම ස්තුතියි.
ඉතින් මේ වගේ අලුත් වටිනා වීඩියෝ බලන්න මගේ channel එකට හැමදාම එන්න කියලා මං කියනවා. ඔයාලගෙත් අදහස් යෝජනා තියෙනවා නම් මට කියන්න. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. නිරෝගී සුව ලැබේවා.